නැත්නම් මොකද්ද? පඩි. බයික් ගේම් එක. බොයිස් ඉතින් සද්ද ඇහෙන්නේ නෑ වගේ නම් ගණන් ගන්න එපා. ඉතින් මේ මොකද්ද මං සද්ද අඩු කරලා තියෙන්නේ බොයිස්. යම් බෝ යන් යන් අපි වයි වයි මොකද්ද ඒ උනේ? කොහමද? බායි ආ ඉඳපන් තෝ අද හපන අම්මෝ හපනවා කියලා මාවනේ හැප්පුවේ. නෑ බොයිස් ඒක නම් ඇත්තටම කළේ ආතල් එකට ආතල් එකට එක්ක වැලි ගොඩ ගිහිල්ලා වැලි පාරක් එහෙම නාගෙන ආවා. ඒව තමයි ආතල් කියන්නේ. දැන් මේ කවුද මේ YouTube එකෙන් මැසේජ් දාන්නේ? පොඩි ඉන්න බොයිස් මං YouTube එකට කෝල් කරලා මේ අහනම් මොනවද මේ රෙකෝඩ් එකක් කරනකොට මැසේජ් දාන්නේ කියලා. ඒ හෙලෝ YouTube එකේ මේ කතා කරන්නේ. ඈ බොයිස් මේ මොකද්ද කියනවා YouTube එකෙන් මේ උන්ට ඕනේ මැසේජ් දාන්නේ. අනේ මන් දන්නේ මොන මෝඩ යක්කුද මන්දා. යනවා යනවා හුටා හල් පණ්ඩිත වෙන්න යනවනේ මාතින් කියෝ කියෝ යද්දි. ඔහොම තමා කියෝ කියෝ යද්දි ඔහොම අත් අත් පසු වීම් ආන් ඒ අත් පසු වීම්ද පත් පසු වීම්ද ආන් ඒක වෙනවා. ආන් ඒක නම් වෙනවා. ඒක වෙනවා. ගණන් ගන්න එපා. එහෙම තමා දාන් ගෙනා ඩූන් ගෙනා. විශාල ශබ්දයක් ඇසෙනවා එකපාරට. ඈ අපේ අයියත් කතා කරනවා. බොයිස් මට කියන්න අමතක වුණා. ඉතින් නත්තල්ට බොයිස් මං පොඩි වැඩක් කරන්න හදන්නේ. සබ්ස්ක්‍රයිබ් කරන්න. පොඩ්ඩක් ඉන්න කියනවා. ෂෙයා කරන්න. බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. ඉතින් බොයිස් මේ නත්තල්ට මං අපි නත්තල් සමාදන්නේ කොහොමද? කැමති කට්ටිය ලයික් කරන්න. බයික් වලට අකමැති කට්ටිය ඩිස්ලයික් කරන්න. බොයිස් ඉතින් මම නත්තල්ට අපි නත්තල් සමාදන්නේ කොහොමද කියලා වීඩියෝ එකක් දාන්න හදන්නේ. යන් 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 වෙගි යන් වෙගි යන් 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 වෙගි යන් වෙගි යන්. අපි බොයිස් ඒ වගේම මෙරි ක්‍රිස්මස්. යන් පි පි. අයියෝ මීයා නිසා මාව හැප්පුණත් එක්ක ටයර් එක කියන දැනගන්න මේකට අරාබි තමුසේ ගෙවන්න ඕන. ඌට අරාබි ගෙවන්න තියෙන රේස් එක තියන්නෙත් මං. ගෙවනවා ඈ අරාබි. මට බෑ. CBR එක අපරාධේ. මට බෑ. උඹලා මං කොහොමද ගානක් එකතු කරලා ගන්නා තැඹිලි පාට CB තැඹිලි පාට කරනවා ආයේ බයික් එකම. ඇයි තැඹිලි පාටක? තැඹිලි නිලුයි වගේ හොඳයි. මොන පක්ෂයද? තැඹිලි පාට පක්ෂයක් නෑ නේද? ඈ තැඹිලි පාට පක්ෂයක් නෑ. ඉතින් මං පක්ෂයක් ගැන නෙමෙයි කතා කරේ. ඔබ පක්ෂග්‍රාහී ක්‍රියාවක් එතන කරන්නේ. නෑ. විද්‍යාත්මක මං තැඹිලි පාට පක්ෂග්‍රාහී. මං ලොකු වෙලා තැඹිලි පාට පක්ෂයක් හදනවා. තැඹිලි පාට පක්ෂයක්. වැඩක් නෑ බං රට විනාශයි එතන. ඊට පස්සේ ගඟවල් මුහුදවල් ඇළවල් ඔක්කොම තැඹිලි පාට කරනවා. ශ්‍රී ලංකාවේ භාගයට භාගයක් එතකොට තැඹිලි පාටයිනේ. ඊට කලින් උඹ තැඹිලි පාටයි. ඊට පස්සේ කොළ අලව මෙයා කොළ එහෙම ගස් එහෙම මේ ගහේ උඩයි යටයි දෙකම ග්‍රීන් ස්ක්‍රීන් නිල්. ග්‍රීන් ස්ක්‍රීන් එක සෙට් කරනවා. ඈ එතකොට මොකද වෙන්නේ? ගහ පේන්නේ නැතුව යනවනේ. ගහ පේන්නේ නැතුව යනවනේ. හරි බොයිස් කතා කර කර ඉන්න. මේ මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේ හයි කැපැසිටි වල මෙන්න මේ ආකාරයේ යතුරක් තියෙනවද? මං දැකලා නෑ. නිකන් හයි කැපැසිටි වල දානවම බයික් රේස් යන ඒවා විතරයි දාන්නේ නැත්තේ. ඉතින් මේ බයික් එකේ තියෙනවනේ. එහෙනම් එතන පොඩි ප්‍රශ්නයක්. එතන මොකක් හරි අවුලක් තියෙනවා එක්කෝ මේගොල්ලෝ හයි කැපැසිටි දැකලා නෑ. නැත්තම් මේ ගේම් එක හදපු මහා මෝඩයි. හයි කැපැසිටි බයික් කරන ඒවා දාන්නේ නිකන් ස්ටාර්ට් කරන්න විතරයි. ජස් ඒක තමයි. බටන් එකක් කිව්ව ස්ටාර්ට් කරනවා. හරි බොයිස් ඉතින් ගැම්මටම දැන් ඉතින් මං යනවා. අය විදගෙන යන්නේ. විදගෙන යනවා කියන්නේ හැරෙව්වා අපෝ ඉවරයි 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 ඉවරයි. විදගෙන යන මට මං ගැනම සතුටුයි. ඔහොම තමයි බොයිස්. මට ඇත්තෙන්ම කිව්වොත් වීල් එක පේන් දැන් මේ දෙපැත්තට හරුන එක පේන්නේ නැතුව හරවන්න බෑ. ඒකයි වැදගත්. ඉතින් බොයිස් ඊළඟට මං. ගේන්න ඉන්න ගේම් එක තමයි. මං නත්තල්ටත් ගේම් එකක් ගේනවා. ඉතින් නත්තල්ට මොකක්ද කියන ගේම් එක? නත්තල්ට ගේන්නේ නා මාව එදාට මාව එදාට නත්තල් සීයා වෙනවා. නත්තල් දවසේ මා නත්තල් සීයා වෙනවා බොයිස්. ඔම් බලන්න මා නත්තල් සීයා වෙන දී. ඈ? බෙන්ටන් ගර්ල් වගේ. ඔව්. බෙන්ටන් ගර්ල් වගේ වෙන්නේ. නෑ බෙන්ටන් ගර්ල් වගේ නත්තල් සීයා නෑ. කවන්නේ. අකොලෝ. මං දැකලා තියෙන මේ බෙන්ටන්ගේ ඔරලෝසුව මෙහෙම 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 කරලා සැන්ටා ක්ලෝස්ගේ මූණට ගහලා මෙහෙම සැන්ටා ක්ලෝස්ගේ මූණ එක ඇවිල්ලා ඊට පස්සේ මෙහෙම කරලා ගත්තා ගැහුවා. අන්න ඒ වගේ වැඩ තේරුම් ගන්න. මහත්මයා තේරුම් ගන්න. ඉතින් බොයිස් කියන්න ඕන සබ්ස්ක්‍රයිබ් කරන්න. කියන්න කිව්වා බොයිස් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. දැන් බොයිස් අපි සබ්ස්ක්‍රයිබ් 50 පහු කරලා ඉන්නේ. ඒක thank you කියනවා. බොහොම බොහොම ලඟ වෙලා ඉන්නේ. සබ්ස්ක්‍රයිබ් කරන්න. පොඩි. අපි අන්තිම කමක් නෑ බොයිස්. මොකද්ද? රීස්ටාර්ට් දුන්නා නේද ගොබ්බේ එක කියන්නේ අම්මේ මං හරි කමක් නෑ. දැන් මේ ට්‍රැක් එක හුරුනේ. ට්‍රැක් එක හුරු වුණාට වැඩක් නෑනේ. ඔව් බයික් පදින්න බැරි එක බයික් පදින්න බැරි එකම තමයි. ඉතින් මේ ගේම් යන්නේ ඇත්ත ලෝකෙ මට බයික් එක පදින්න පුළුවන්. මගුලක් පුළුවන්. හරි බොයිස් ඉතින් මං කියන්න ගියේ දැන් අපේ සබ්ස්ක්‍රයිබ් 53ක් තියෙනවා. ඉතින් බොයිස් අපේ සබ්ස්ක්‍රයිබ් 100ට තව පොඩ්ඩයි තියෙන්නේ. අපි කොහොමද සබ්ස්ක්‍රයිබ් 100ක් ගහලා 200ක් ගහලා 300ක් ගහලා 400ක් ගහලා 500ක් ගහලා 600ක් ගහලා 700ක් ගහලා 800ක් ගහලා 900ක් ගහලා 1000ක් ගහමු. ඉතින් ඒකට ඈ? 1000න් පස්සේ අන්සබ්ස්ක්‍රයිබ් කරන්න. නෑ එපා. 1000න් පස්සේ සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් බොයිස් ඒකට නම් ඉතින් ඔයගොල්ලන්ගේ උදව්ව මට අනිවාර්යෙන්ම ඕනේ නං. එපා. පුංචි වැඩයි තියෙන්නේ. ඔන්න ඔතන මං කියනවා දෙයක්. තරහ වෙන්න තමන් දෙයක් කියන්නද? මහත්තයෝ දැන් මේ වීඩියෝ එක බලනවා නම් ලෝභ නොවී කුහක නොවී සබ්ස්ක්‍රයිබ් කරන්න. තේරුණා නේද? සබ්ස්ක්‍රයිබ් කරන්න යන් ඈ. හරි බොයිස් අපි ගැම්මට රේස් යන්. දෙයක් කියන්නද? අර කලින් රේස් එකේ බයික් පැද්දා වගේ මේකේ බෑ බොයිස්. මොකද පොඩි අවුලක් තියෙනවා. මොකද දන්නවද? එකම අවුල තමා මේක අති විශිෂ්ට බයික් එකක් නෙමෙයි. හරිම කැඩිච්ච බයික් එකක් බොයිස්. කියන්නේ හොල්මන් කතා නෑ හොල්මන් නෑ. ඉතින් ආ ඉතින් ගැම්මටම සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. තේරුණානේ? යටින් තියෙනවා මෙහෙම සබ්ස්ක්‍රයිබ් බටන් එක. කණ්ඩායම සිරුවෙන් අවි. ඈ ඇවිත් තියෙනවද මේකේ? බොයිස් ඉතින් මේ බ්ලඩ් ස්ට්‍රයික් එකේ ඇවිල්ලා තියෙනවා බොයිස් අලුත් මේ මැප් එකක් නත්තල්ටම ඇවිල්ලා තියෙන්නේ බොයිස්. ඒකෙත් වීඩියෝ එකක් අනිවාර්යෙන් මං දානවා. ඉතින් ඒව බලන්න ඕන නම් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙන තියාගන්න ඕන. හරි හරි දැන් සබ්ස්ක්‍රයිබ් කතා ඇති. අපි දැන් බොයිස් රේස් එක පදිමු. අපි යනවා ගම්මනෙන්. මට බොයිස් කලින් මේ රේස් ලේසි. ඒත් දැන් මේ මොකද්ද වෙලා තියෙන්නේ මං අහන්නේ. ඇයි මේක පදින්න බැරි දැන් මට? ඉස්සර මම මේකට ප්‍රෝ. අනේ මන්දා මට තේරෙන්නේ නෑ. ඇයි මෙහෙම? Why? හරි බොයිස් මැච් එක ඉවර වෙන්නත් මැච් බ්ලැස්ට් ස්ට්‍රයික් ගහලා ගහලා දැන් මට මැච් කියනමයි කියවෙන්නේ. නෑ. රේස් එක ඉවර වෙන ළඟයි. තව එක ලැප් එක යන්නත් එපා. අයියෝ බොයිස් දැන් නම් කතා කරලා කරලා ඇති වෙලා තියෙන්නේ. අනේ මෙච්චර වෙලා කතා කරන්න නම් අමාරුයි. කටත් රිදෙනවා බොයිස්. අපි අයියට පොඩ්ඩක් කතා කරන්න දෙමු. මට නම් දැන් පොඩ්ඩක් අමාරුයි. මම රේස් එක පදින්නම් අපි අයියට කතා කරන්න දෙමුකෝ. අපෝ බොයිස් අපේ අයියා කියනවා බැහැලු. එයාත් හැම වෙලේම පේ ගණන් කතා කරනවලු. මටත් කතා කරන්නලු බොයිස්. මව් අයියා. බොයිස් ඕන්න හොයන්නේ. මම නත්තල් දවසේ දෙන ආතල් එක අයියට. මිහිරාවි. අපෝ සංගීතය කනවා. කොහොමද? දැන් ඒ කාටද සිහාන් ඊළඟටත් එහෙම සින්දු කියන්නේ බෑ. ඔහොම කිව්වොත් ගහන්නේ තක්කාලි ගෙඩි වලින්. හරි බොයිස්, අපි ගැම්මටම ඉතින් යනවා. ගැම්මට යනවා කියන්නේ ආය සුපිරි ගැම්මක්. ඉතින් බොයිස් මේක හරි කම්මැලි කියන්නම්. මිනිත්තු 10ක් තිස්සේ දැන් මේක කවන්නේ 10යි 40ක්ද කොහෙද? දැන් නම් කනත් එක්කම දෙනවා බොයිස්, කමක් නෑ. දැන් බොයිස් පොඩ්ඩක් රේස් එක ගැන කතා කරන්න පොඩ්ඩක් අමාරුයි. සවුන්ඩ් හැබැයි හොඳටම අඩු කරලා. ලොලිපොප් SL review channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අපි අද බලන්නේ බයික් ගේම් එකක්. අර බොයිස් ඉතින් අද නම් වීඩියෝ එක දික් වුණා හොන්ට වැඩි බොයිස්. එහෙනම් වීඩියෝ මං හිතුවා මෙතන වීඩියෝ නවත්තන්න. බයි, අපි යනවා. බයි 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 බයි. චැනල් එක සබ්ස්ක්‍රයිබ් නොකරපු කෙනෙක් නම් අනේ සබ්ස්ක්‍රයිබ් කරන් යන්න. අන්සබ්ස්ක්‍රයිබ් කරපු කෙනෙක් නම් අන්සබ්ස්ක්‍රයිබ් කරලම තියාගන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා. ඇයි?